අපි ඔයාලට කියුලට් පැක් එකක් ගෙනල්ලා තියෙනවා. ඒකේ පහේ පැක් තමයි තියෙන්නේ. ස්මෝල් පහේ පැක් එක 1775යි. මීඩියම් පහේ පැක් එකත් 1775යි. ලාජ් පහේ පැක් එකක් වෙනවා 1990යි. 2XL පහේ පැක් එකක් වෙනවා 2275යි. මේ ඔක්කොම ඔයාලට ගන්න පුළුවන් ඩෙලිවරි ෆ්‍රී. කියුලට් වල සයිස් කිව්වොතින් ස්මෝල් වල උස තියෙනවා අඟල් 16ක් 17ක් වගේ. ඉන අඳින්න පුළුවන් අඟල් 22 34 වෙනකම්. මීඩියම් වල උස අඟල් 19ක් 20ක් තියෙනවා. ඉන අඳින්න පුළුවන් අඟල් 24 40 වෙනකම්. ලාජ් වල උස තියෙනවා අඟල් 21ක්. ඉන අඳින්න පුළුවන් අඟල් 26 ඉඳලා 40 වෙනකම්. 2XL වල තියෙන උස අඟල් 23ක්. ඉන අඳින්න පුළුවන් අඟල් 28 ඉඳලා 44 වෙනකම් අඳින්න පුළුවන්.